ஹலோ, සංගෙට අවු සංගෙ කොහෙද ඉන්නේ? මම දැන් ඇවිල්ලා මේ හරි කොට දෙනියාව. එන්න ඇත්ත ඔයා. කොහෙද, කලම්බුද? නෑ බං, අපට මම ඊයේ එච්චිත් එක කතා කරගත්ත ඇමතුවා. ඔව් එච්චි මට කතා කරා. ඔව් නෑ, ඔයාලට තිබ්බ බය ඔය අපේ ටීම් එකක් මේ UNP යයි කියලානේ. ඔව් නෑ එකක්වත් දන්නේ. අහහ අද ඒ ටික සේරම දිවුරනවා. ඒ ටික දිවුරනවා මේ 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 අර අපි අර තමර හදාගෙන ඉඳන් පස්ස 6 දෙනෙක් මුන් දිවුරනවා හෙට. අහහ මේ මේ වෙලා තියෙන සංගේ ඔයා දැන් ආවොත් අපිට ඔයාට කැබිනට් පොසිෂන් එකක් දෙන්න පුළුවන් වෙයි. එහෙම එහෙම නැතුනොත් නැති. ඔයාලගේ නොවිතර තව 3 දෙනෙක් එන්නේ ඉන්නවා. ඒක මේ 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 එයායි කැබිනට් අය. ඔයයි මං වුණොත් හොඳයි රංගේ. ඇත්තටම මේ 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 ඔයා ජනාධිපතිතුමාට කියලා තියෙනවා එනවා කියලාද? නෑ නෑ, මට ජනාධිපති කිව්වට කෝල් එක දෙන්නම් කියලා, මේ හම්බෙන්න ඕන කියලා. මේ මං කිව්වා මං මේ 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 කොළඹ ඉන්නවා නම් ඒ කීප වෙලාවට මෙන්නම් කියලා, නැත්තම් මට කලින් කියන්නේ කියලා. මට කිව්වා නෝ කිව්වා කියලා. ආ කිව්වා. නෑ නෑ, මම එතුමා මට කතා කරා. ඊම කතා කරුවා මං කිව්වා. නෑ මමයි කී කතා කරන්නේ. ආ එහෙමද? ආ මට ඔයාට කතා කරන්න කියලා මට තව කවුරු හරි කිව්වා. මම ජනාධිපතිට කරපු කතා කරවන්න මේ රංගෙට ජනාධිපති කෝල් එකක් දුන්නොත් රංගේ එයි කියලා. රංගේ මේ මේ වගේ වෙලාවක තමයි මේ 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 ඔයාලා අඩිය ඉස්සරහට තියන්න ඕන. මේ මේ එහෙම නෑ, අඩි පස්ස ගන්න ගන්න පාඩු ඔයාට. අපේ 113 පිළිබඳ අපිට ගැටලුවක් නෑ රංගේ. මං ඔයා මේ රවටන්න බොරු කියනවා නෙවෙයි. ඔව් මේ මේ ගියේ සැරෙත් අපිට උන දේ තමයි. අපි 113 මේ 117ක් හදාගෙන ඉඳි අපිට වෙච්ච ප්‍රශ්නේ තමයි අපේ ටීම් එකක් කියන්න කියන්නේ. ඔව් ඒ සැරෙත් ඒ වැඩේම වෙන්න ගියා. හැබැයි දැන් අදින් ඒ ප්‍රශ්නේ ඉවරයි. ඔයා අද බලන්න. එහෙමද? ඒගොල්ලෝ සෙටල්ද දැන්? ඒක නැහැ මම. ඔව් ඒක සෙටල්. අද දිනනවා. ඒ සියලු දෙනා දිනන හැබැයි දිනන ගන්නේ අර අර වෞගිය දැන් ඔය ජාතික රජයට වගේ 40 ගණන් වලට යන්න බෑනේ මේ සංගේ. ඔව් පුළුවන් 30. 30යි. ඔව්. ඒක හිතන්න බලලා මට කතා කරන්නකෝ. හා හා. මිෂන් එක කරා. අද මම ඕනම් කරලා දාතේ.